ආයුබෝවන්, සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ යාළුවන්ව ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකට. ඔන්න වෙනද වගේම අදත් මං අරගෙන ආවා ඉතාමත් අඩු මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් විශාල ප්‍රමාණයේ වටිනා ඉඩමක් ගැන විස්තර. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම ගෙනාවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ වාරියපොළ නගරයට ආසන්නව ඇල්ල ප්‍රදේශයේ තියෙන අක්කර දෙකහමාරක විශාලත්වයක් සහිත වටිනා ඉඩමක්. ඉඩමේ ඉඳන් අනුරාධපුර කුරුණෑගල ප්‍රධාන මාර්ගයට දුර කිලෝමීටර් 4යි. කාපට් පාරේ ඉඳන් ඉඩමට තියෙන්නෙත් ඉක්මනින් ළඟා වෙන්න පුළුවන් දුරක් වගේම ඉඩමටම එන්න මාර්ග පහසුකම් හොඳ තත්ත්වයෙන් තියෙනවා. සුන්දර මාගල්ලේ ඇලටම අයින් වෙලා ඉතාමත් නිදහස් නිഷ്කලංක පරිසරයක පිහිටලා තියෙන මේ ඉඩමේ පොල් ගස් 25ක් ආතේක ගස් 10ක් ඇතුළුව තවත් වටිනා ගස් වර්ග බොහෝමයක් තියෙනවා. තවදුරටත් ඕනෑම භෝගයක් සරුවට වගා කරලා ඉඩමෙන් ආදායම් ලබා ගන්න පුළුවන්. මොකද කිව්වොත් වගාවට යෝග්‍ය සාරවත් පසකින් වගේම ජල හා විදුලි පහසුකම් ඇතුළුව සියලුම පහසුකම් වලින්ද මේ ඉඩම අංග සම්පූර්ණ වෙනවා. ජල පහසුකම් ගැන කිව්වොත් ඉඩම මැදින් සුන්දරව ගලා බසින කුඩා දොළ පාරක් තියෙනවා. ඉඩම විකුණන්නේ බලපත්‍ර සහිතව කිසිම ගැටලුවක් නැතුව ඉඩම ඔයාලගේ නමට පවර ගන්න පුළුවන්. හරි යාළුවනේ, අපි මිල ගණන් වලට ගියොත් අක්කර දෙකහමාරක විශාලත්වයක් සහිත මේ වටිනා ඉඩමේ මුළු වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 25යි. මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න මේ දුරකථන අංකය සම්බන්ධ කරගන්න. 077 55 51 905, 077 55 51 905. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මන් සෙලින් ශ්‍රී ලංකා අපේ YouTube channel එකත් එක්ක එකතු වුණ ඔයාලට සුබ දවසක්.